සම්බන්ධෙදී වගේම තමයි මේ නිෂ්පාදන මිල දේ ගන්න පුළුවන් ආකාරය පිළිබඳවත් අපි සඳහන් කරමු. හරි. චතුරි මෙහෙමයි. දැන් හැමෝටම පොදුවේ එකතු වෙන්න පුළුවන් තැනක් තමයි Facebook එක. වාගීල Facebook එකේ සර්ච් කරොත් Herbline කියලා ඔට ඕන තරම් අපේ ඉන්න නියෝජිතයන් මුණ ගැහෙනවා. මේ නියෝජිතෙක්ට කතා කරොත් ඔයාලට පුළුවන් මේ නියෝජිතයත් එක්ක එකතු වෙන අපේ ආයතනයේ සම්බන්ධ වෙන්න. කවුද නියෝජිතයා කියන එක වැදගත් නෑ. ඒ නියෝජිතයත් එක්ක සම්බන්ධ වෙනවා කියන්නේ අපේ ආයතනය එක්ක සම්බන්ධ වුණා හා සමානයි. එහෙනම් Facebook කරා පුළුවන්. එමෙතන අපි ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා WhatsApp numbers කීපයක්. ඔබේ නම WhatsApp කරන්න අපිට අපි එතකොට අපේ නියෝජිතයෙක් ඔබට කතා කරાવી ඔබේ අපේ නියෝජිතයෙක් ඔබව සම්බන්ධ කර ගනිමි. ඒකම ඔබට මේ භාණ්ඩ මිලදී ගැනීමට අවශ්‍ය නම් Herbline ඒකත් ඔන්ලයින් තමයි. Facebook එකේ ඔයා සර්ච් කරොත් Herbline ඕන තරම් මේ ප්‍රොඩක්ට් එක සේල්ස් කරන ව්‍යවසායකයෙක් ඉන්නවා. ඉතින් යාළට ඔබ අනෝමක් දුන්නොත් ඒ අනෝම අපේ ආයතනයෙන් ඍජුවම ගෙදරට ගෙන්වලා දෙනවා. ඊට අමතරව අපි තෝරාගත්තු cosmetic shops වල අපේ ප්‍රොඩක්ට් එක අවේලබල් කරලා තියෙනවා. මේ විදිහට අපේ ප්‍රොඩක්ට්ස් පර්චේස් කරන්න පුළුවන්. ඒකම අවස්ථාවක් කරගන්නවා මේක ස්තුතිවන්ත වෙන්න. මට මේ ගමන ආරම්භ කරන්න පිටුවහලක් වුණා මහරගම විදාත ආයතනයේ සාහිත්‍යය ආයතනයේ ඔවුන්ට ස්තුතිවන්ත වෙන්න ඕනි මේ වෙලාවේ මේ වගේ ගමනකට ආරම්භය ලබා දෙනවට ශිෂ්‍යත්වයක් ලබා දුන්නා cosmetic science ගැන ඉගෙන ගන්න. ඉතින් ඔවුන්ට ස්තුතිවන්ත වෙන්න ඒ වගේම පවතින රටේ නායකයා හා මේ ඉන්න නායකයන් දේශීය ව්‍යවසායකයන්ට හොඳ අවස්ථාවක් දීලා